ඉතින් හිතුවා අද වීඩියෝ එකක් කරන්න ඕන කියලා. මොකද එළියට යනවා මම ගෙදර එන ගමන් ගෙදර එන මග හම් වෙනවා තිලක් මායක. ඉතින් තිලක් මායකටත් යන්න ඕනේ. ඊයේ Black Friday sale එක තිබුණානේ. ඉතින් අද වෙනකොට සමහර ඩිස්කවුන්ට්ස් එහෙම ඇති. ඉතින් ඒකට ගිහිල්ලා බලන්න ඕනේ. මම ලෑස්ති වෙනවා මම කියන්න. ඉතින් ඊට පස්සේ ගෙදර ඇවිත් මම හිතාගෙන ඉන්නවා අද මගේ රූම් එක ඩෙකොරේට් කරන්න ක්‍රිස්මස් වලට. මම කලින් වීඩියෝ එකත් ඔයාලට කිව්වනේ. ඉතින් ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ওই ටික තමයි අද එහෙනම් අපි බලමු කොහොමද මම අද දවස ගත කරන්න කියලා. හායි ඉතින් මම දැන් ගෙදර ඇවිල්ලා ටිකක් වෙලා මම රූම් එක හදන්න පටන් ගත්තේ නෑ මොකද චුට්ටක් මහන්සි වෙලා තිබුණු හින්දා ටිකක් හිටියා ඔහොම දැන් නම් ටිකක් හවස් වෙලා ඒ වුණාට එළිය තියෙනවා ඉතින් වැඩේට හොඳයි මේ වෙලාව ඉතින් මම හිතුවා මගේ ක්‍රිස්මස් පිජාමා එක අරගෙන වැඩේ පටන් ගන්න ඕනේ කියලා මොකද එතකොට ගොඩක්ම මැච් වෙනවනේ ඉතින් හරි මම කියන්නම් මගේ රූම් එකේ කියන්නේ එක එක පාර්ට් වගේක් මම පෙන්නන්නම් ඔයාලට ඉතින් ඒවල කලින් තිබ්බ විදිය සහ දැන් මම කරන්න යන විදිය පෙන්නන්නම් ලොකු ඩෙකොරේෂන්ස් එහෙම දාන්නේ නැහැ මොකද මම ගත්තෙත් නැහැ අනිත් එක ගන්න තිබුණේ නැහැ ලංකාවේ දැන් තියෙන තත්ත්වෙත් එක්ක අර ගොඩක්ම එහෙම ගන්න දේවල් අපිට නැහැ ඉතින් අර තියෙන දේවල්ම තමයි තියෙන්නේ ගොඩක් ඉතින් මල්ලගර කලින් වතාවල් වල ගත්ත දේවල් තියෙනවා ඉතින් ඒවත් දාලා බලමු ලස්සනට හදමු මේ තියෙන්නේ මම ඉතින් පොඩි පොඩි දේවල් ටිකක් රෙඩි කරගත්තා මේ තියෙන මේක නම් කැඩිච්ච එකක් මේ මගේ සෑන්ඩ් ඔයාලට මතක නම් මෙයක් තියෙනවා ඉතින් අපි බලමු නේ මේවට පොඩි පොඩි මොන හරි කරලා තියෙන්නේ අර මම කියපු කාපට් එක පේනවනම් ඉතින් මේකත් ඇති වෙයි කියලා හිතනවා මුළු රූම් එකටම දාන්න හම්බෙන්නේ නැහැ මේ ඒරියා එකට විතරක් දාන්න පුළුවන් වෙයි කියලා හිතනවා මොකද ඒකට දාන්න එක හොඳයි මොකද මගේ මිරර් එක මෙතන ඉස්සරහින් තියෙන්නේ එතකොට මට ෆොටෝස් ගත්තී කාපට් එකත් ලස්සනට පේනවා ඉතින් ඒක නිසා ඒ පැත්තට හරියන විදියට තමයි දාන්නේ මේකේ තමයි මම ඔක්කොම බෙඩ් ෂීට්ස් එහෙම දාලා තියෙන්නේ ඉතින් තියෙනවා මේක මම හිතාගෙන ඉන්නවා උඩට පොඩ්ඩක් දාන්න නිකන් සයිඩ් එකට වගේ ඒක තියෙනවා එතකොට තව ඉතින් වයිට් එකෙන් තියෙනවා මම දාලාම පෙන්නන්නම් කොහොමද කියලා දැම්මම
තිබුණා කොහොමත්. දැන් ඒක පොඩ්ඩක් කිලුට වෙලා හින්දා මෙන්න මේක දානවා. ෆැබ්‍රික් වෝල් හැගින් එක ගැන කියනවා නම් වීඩියෝ එකේ මුලදී මම හිතන් හිටියේ නෑ මේක මෙතනට තියෙනවා කියලා. ඊට පස්සේ මට මතක් වුණා ගෙදර මෙහෙම එකක් තියෙනව නේද කියලා. හොයලා බලද්දි මට මේක හම්බුණා. මාර්ම මැචින් රූම් එකට මාර්ම ලස්සනයි, හරිම කියුට්. ඉතින් ඒක හින්දා මම මේක මෙතනට හැං කරා. මේකත් කැන්ඩල් එකක්. මේකත් මම හිතුවා මෙතනට වගේ මැච් වෙයි කියලා. පොයින්ට්ස් එරියා මලක් වගේ තියෙන කැන්ඩල් එකක්. ඒකත් බලමු තියලා. හොඳයිනේ. ඉතින් මෙන්න මේ කර්න් එක දාලා තියෙන එක උඩට ගාලන්ඩ් එකක් නේ, මම දන්නේ ගාලන්ඩ් එකක් කියලා කියන්නේ. ඒක එකක් තියෙනවා. ඉතින් ඒක උඩට හැං කරන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් ඔන්න මගේ ඩෙස්ක් ඒරියා එක මම මේ විදිහට තමයි ඩෙකරේට් කරේ. එතකොට මේ පැත්තේ තියෙන දේවල් මම මුකුත්ම වෙනස් කරේ නැහැ. මොකද මට මේ දේවල් අවශ්‍ය හින්දා ඒවා වෙනස් කරේ නැහැ. ඒ විදිහටම තිබ්බා. ඉතින් මේ පැත්තේ මේ විදිහට ෆ්ලවර් ඇරේන්ජ්මන්ට් එකක් කරා. රූම් එකටත් මැච් වෙනවා රෙඩ් කලර් එකකින් හින්දා. ඉතින් ඒ වගේම මෙන්න මේ පොඩි මේකක් තිබ්බා මෙතනින්. ඉතින් මේ මගේ මිරර් එක ඒක මෙතන තිබුණා හැමදාම. ඉතින් අනිත් පැත්තට ගියොත් මෙන්න මේ විදිහට මේ තියෙන්නේ මගේ ටෝට් බෑග් එක. ඉතින් මේක මම වීඩියෝස් වල එහෙම අරන් යන ඔයගොල්ලෝ දැකලා ඇති. ඒකත් අර මේ රෙඩ් print එකක් නෙමෙයි මැද්දේ තියෙන්නේ. ඒක හින්දා ඒකත් ක්‍රිස්මස් වලට මැච් වෙන හින්දා මම මෙතනින් හැං කරා. ඉතින් ඔන්න ওই විදිහට තමයි මේ සයිඩ් එක මම ඩෙකරේට් කරේ. අපි දැන් බලමු කොහොමද රෑට පේන්නේ කියලා. මෙතනට තමයි මම ආසම තැන. ඉතින් මෙතන මම තිබ්බනේ අර පොයින්ට් සෙටියා ෆ්ලවර් එකක් එන්නේ අර කැන්ඩල් එකක් එන්නේ ඒක මම එතනින් අයින් කරා. මේ දෙක විතරක් තිබ්බා. එතකොට මේ තියෙන්නේ මගේ ඇඳ. මේ ගැනත් කියන්න ඕනේ මේකට මම කරා. මේක බෙඩ් ෂීට් එකක් කියලා මම කිව්වනේ. මම මේකට මේ ඒක අර පටලවල ගැට ගහලා වගේ ඒක මේ හැදුවා නිකන් හෝලයක් වගේ. ඒක තිබ්බා මම මෙන්න මෙහෙම. ඉතින් මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති කොහොමද මම මගේ රූම් එක ඩෙකරේට් කරේ කියලා. ඉතින් මම මේ වීඩියෝ එකටම දාන්නම් කොහොමද රෑට ලයිට්ස් දැම්මම පස්සේ පේන්නේ කියලා. ඉතින් කියන්න ඕනේ වැඩි දේවල් මුකුත් මම ගත්තේ නැහැ. තියෙන දේවල් පාවිච්චි කරලා තමයි ගොඩක්ම කරේ. එතකොට මේ ෆේරි ලයිට් එක, එතකොට අර වෝල් හැංගින් ෂෙල්ෆ් එක, බෙඩ් ෂීට් වගේ දේවල් ගන්න ඇති. වෝල් හැංගින් ෂෙල්ෆ් එකයි මේකයි නම් මට හම්බුනේ ඩරාස් 11 සේල් එකකින්. පහුගිය ටිකේ තිබුණා. ඉතින් ලොකු ඩිස්කවුන්ට්ස් එහෙම තිබුණා. ඉතින් ඒකෙන් ඒක ඕඩර් කරා. අනිත් දේවල් නම් ඔක්කොම තියෙන දේවල් තමයි. ඉතින් කියන්න ඕනේ අර පොඩි දෙයක් වුණත් ඉතින් සමහරට අපි කැමති විදිහට අපි ඉන්න තැනනේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ලස්සනට තියාගන්න එක අපිට ඉතින් හොඳයි. අපි ආසයිනේ එහෙම දකින්නකොට නිතරම. ඉතින් ඔයාලට මොකක් හරි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා වීඩියෝ එකෙන්. ඒ වගේම දැන් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ මේ මාසේ කියන්නේ නොවැම්බර් අන්තිම දවස් කීපේ. කියන්නේ තව දවස් 2කින් හරි 3කින් හරි දෙසැම්බර් පටන් ගන්නවා. ඉතින් ආසාවෙන් ඉන්නවා තව ලස්සන වීඩියෝස් කීපයක් කරන්න ප්ලෑන් කරන් ඉන්නවා. ඒවටත් හැමෝටම ඉන්වයිට් කරනවා බලන්න කියලා. එහෙනම් අදට ගිහින් එන්න තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. බයි.